බුදුරජාණන් වහන්සේ පෙන්නනවා කෙනෙක් තුළ කරුණු පහක් වැඩිලා නම් ඒ කෙනාට තමන් දිහා බලනකොට තමන් තුළින්ම විශ්වාසයක් ඇති වෙනවා, මම නම් දැන් මැරුණා සුගතිය. ඒ විශ්වාසය ඔබ තුළ ඇති වෙන්නේ මෙන්න මේ කරුණු පහ තියෙනවා නම්. තමන් තුළින් බලනකොට තමන්ට තේරෙනවා මා තුළ තුනුරුවන් ගැන හොඳ සද්ධාවක් තියෙනවා. බාහිර කෙනෙකුට වෙනස් කරන්න බැරි තුනුරුවන් ගැන හොඳ සද්ධාවක් මා තුළ තියෙනවා. අන්න බුදුරජාණන් වහන්සේ පෙන්නුවා මයි සද්ධා මත්තං පේම මත්තං සබ්බේතේ සග්ග පරායන. ලොකු සද්ධාවක් ගැන නෙමෙයි මේ කියන්නේ. සද්ධා මාත්‍රයක්. බුදුරජාණන් වහන්සේ ගැන ප්‍රේම මාත්‍රයක් හිතේ බලවත් වුණොත් සබ්බේතේ සග්ග පරායනෝ. ඒ සියලු දෙනා සුගතිය.